Good evening, children. Good evening, teacher. Can I give it? Good evening, teacher. අරි එමනම් පුතාලා වුණාද වෙනද වගේ ක්ලාස් හොඳට අහගෙන ඉන්න මම කියන දේවල් වෙනද වගේ ක්ලාස් එකට ඇවිල්ලා නෙවෙයිනේ අදනේ අද ඔයගොල්ලෝ ගෙදර ඉන්නේ මමත් ගෙදර ඉන්නේ හැබැයි වෙනද වගේම වැඩ ටික කරන්න ඕන මම කාගෙත් වැඩ කරන අතරේ පොත් බල බල තමයි වැඩ ටික කරන්නේ දැන් ඔයාලා මම කිව්වා පොත් ටික ඔක්කොම තමන්ගේ ළඟ තියාගන්න ඕන කියලා ක්ලාස් එකට ආවම වගේ ලස්සනට පොත් පිටියක් හදලා පැත්තකින් තියාගන්න. ඔයාලගේ මයික් ඔෆ් කරන්න වෙනවා. මයික් ඔන් කරගෙන ඉන්න බෑ. හැමෝම මයික් ඔෆ් කරන්න. කැමරා එක ඔන් කරගන්න. කැමරා එක ඔන් වෙලා තියෙන්න ඕන කාගෙත් කවුරුත් මට පේන්න ඕන. හැම තාසිකේ විදියටම ලස්සනට පොත් ටික අරන් පැත්තකින් තියාගෙන පැන්සල් පෙට්ටිය, පාට පෙට්ටිය ඒව ලස්සනට තියාගෙන එමනම් වැඩ කරන්න ලෑස්ති වෙමු මම හැමෝටම කියලත් ඇති අම්මලාට පණිවිඩය දාලා ඇති ඔයාලත් එක්ක කවුරු හරි ළඟ ඉන්න ඕන කියලා මොකද පොත් ටික ලෑස්ති කරගන්න ඕන පොත් තෝරගන්න ඒවට දැන් ක්ලාස් එකේදී නම් අපි උදව් කරනවා නේනේ ගෙදරදී අම්මලා කාට හරි ඉන්න කියලා ඇති දැන් එහෙමනම් අපි බලමු ඉස්සෙල්ලාම පුතාලගේ අකුරු පොතක් ඇති ඩබල් රූල් පොතක් ඇති අකුරු හැඩ හුරුව කියලා අකුරු පුරුදු වෙන්න අකුරු හැඩ ලියනවා අකුරු ලියන්න කලින් අකුරු හැඩ හොඳට ලියන ළමයින්ට අකුරු ලස්සනට ලියන්න පුළුවන් කියලා මම හැමදාම ක්ලාස් එකේදී කියනවානේ ඒ පොත හොයාගන්න අකුරු හැඩ හුරුව අකුරු හැඩ තියෙන්නේ පොතේ දැන් මේ පොත අපිට දීපු අය දැන් අපි ක්ලාස් එකේදී පොත එකතු කරනවානේ එකතු කරන පොත අපිට දීපු අයට නම් අපි වැඩ දීලා ඇති එහෙම දීපු නැති අයට පොතේ වැඩ නැතුව ඇති ඒ උනාට බලමු අපි පොත පෙරලලා බලමු වැඩ නැති අයට පොතේ මේ දැන් මම දානවා බලාගෙන ලියාගන්න පුළුවන් දිනසි එහෙමනම් එදා ක්ලාස් ආවේ නැහැ මට මතක නැහැ ඔයාගේ පොත ඔයාලා ළඟ නෙවෙයිද දන්නේ නැහැ මෙහෙද දන්නේ නැහැ එහෙමනම් තියෙන්නේ හන්දේ එදා හිටියේ නැති නිසා අනිත් අයට නම් ගෙදර ගෙනියන්න පොත් දුන්නා මෙන්න මේ වගේ අකුරක් තමයි ලියන්න තියෙන්නේ අකුරු හැඩය කියන්නේ ඩබල් රූල් පොතේ මේ පැත්තට එක සමාන ඉරි දෙකක් සමහර වෙලාවට ඉරි දෙකක් හරි ඉරි තුනක් හරි දීලා ඇති පොතේ පොත බලන්න බලන්න ඔයාලට ඊළඟට කරන්න තියෙන වැඩ මොනවද කියලා පොතේ තමන්ගේ පොතේ තියෙන වැඩ දැන් ගිය සතියේ ක්ලාස් ආපු නැති අයගේ පොත් නම් ඔයාලා ළඟ නැතුව ඇති ක්ලාස් ආව නම් තමයි පොත් ඔයාලට දුන්නේ. එන්න නැති අයගේ පොත අපේ ළඟ. නේ? මට පෙන්නන්න බලන්න. සිතුන් ඉන්නව නේද? සිතුන්ගේ පොත පෙන්නන්න බලන්න ඊළඟට ලියන්න තියෙන අකුරු පුතාගේ පොත පෙන්නන්න ඔයා හැමදාම ක්ලාස් එන හොඳ ළමෙක් ඉන්නවා කිව්වේ පොත පෙන්නන්න කියලා. ආ ඊට කලින් පිටුවත් පෙන්නන්න පුතාගේ. කලින් දවසේ එක. අන්න හරි. ඔව්. දැන් ඔන අනිත් යාළුවෝ බලන්න මෙන්න මේක තමයි අපි එදා ලියලා තියෙන්නේ. දැන් ඔයාලා කාටවත් පේන නැති. එදා ලිව්වේ උඩ ඉඳන් පහළට ඉරි තුනක්. අද ලියන එක බලන්න ඊළඟ පිටුව පෙරලන සිතුන් අන්න ඊළඟ එකේ තියෙන අනිත් දැන් අර මම පෙන්නපු එක ඒ විදිහට තියෙන එකෙත් තියෙනවා ඉරි තුනක් දීලා නේ ඉරි තුනක්ද දෙකක්ද තුනක් ටීචර් ආ හරි ඉරි තුනක් දීලා තියෙනවා එතකොට ඔයගොල්ලෝ ඒක තමයි අද ලියන්න දැන් මේක බලන්න ඕන මෙහෙමයි පුතාලගේ දැන් මෙන්න මෙතන එක ඉර රතු ඉර යටි ඊට පස්සේ නිල් ඉර උඩි තව ඉර ඊළඟට නිල් ඉරට යටි තව ඉර ඒ විදිහට දීලා ඇති
පොතේ වැඩ නැත්තම් ඔයාලා ලියා ගන්න ඕන. පොතේ වැඩ නැති වෙන්න නම් විදියක් නැහැ ක්ලාස් හැමදාම ආවම. එහෙම අයට දීලා තියෙනවා. දැන් හදි කාගේ හරි ළඟ පොත නැත්තම් ඊළඟ දවසට පාස් ආවම පොතේ ලියා ගන්න. පොත ළඟ තියන අය විතරක් මේක ලියන්න. අත උස්සන්නේ බලන්න පොත ළඟ තියන අය මට එතකොට පේනවනේ කාගේ ළඟද පොත් තියෙන්නේ කියලා. නහරි සෙතුම් දිගේ ළඟ පොත තියෙනවා, තුෂාර ළඟ තියෙනවා, සතිර ළඟ තියෙනවා, සිතුන් ළඟ තියෙනවා, තව කවුද ඉන්නේ? ඔව්. තිසෙනි ළඟ පොත තියෙනවා. දිනැසි ළඟත් තියෙනවද පොත? තියෙනවද දිනැසි? හා හා මට මතකනේ මට නිකන් මතක තිබ්බේ ඔයා ආවේ නෑ වගේ මතකයක් තිබුණා එක දවසක්. හරි ලියන්න බලන්න දැන් ඉක්මනට. ඒ රූලක් දෙකක් විතර මේ වගේම ලියන්න ඕන ක්ලාස් එකේදී ඔයාලා ලස්සනට ලියනවා මේවා බලන්න. ඒ විදිහටම ලියන්න ඕන මම ටිකක් පොඩි වෙලාවක් ගිහිල්ලා බලනවා පොත. පොත බලනකොට පෙන්වන්න ඕන ලියලා තියෙන ටික. දැන් ඔයාලගේ පොතේ වැඩ නැති කෙනෙක් ඉන්නවා නම් අම්මලට කියලා උඩම පේළිය ලියව ගන්න පුළුවන්. හරිද? එහෙම කමක් නැහැ. පළවෙනි පේළිය ලියවගෙන ඊට පස්සේ ඔයාලා ලස්සනට තනියෙන් ලියන්න. මම ඒක නිසා තමයි අම්මලට ළඟ ඉන්න කිව්ව එහෙම ගැටලුවක් ආවොත් ඒකට උදව් කරන්නේ. මේ වගේ පේළි හතරක් ලියන්න. මෙහෙම මෙහෙම. පහලට ලස්සනට ලියන්න. උඩින් අකුරු හැඩහුරුව කියලා ලියා ගන්න. තිසෙනි ලියලා ඉවරද? නෑනේ. ඔයා ලියන්න ඕන. අම්මා උදව් කරනවා ඔයා ලියනවා. එහෙම කමක් නෑ. තනියම ලියන්නේ. කොහොම ලියන්න දෙන්න බෑ කාටවත්. අදීෂා තිනුලි දෙන්න දැන් නේද ආවේ? ඉක්මනින් ගන්න අකුරු හැඩහුරුව පොත අරගෙන ලියා ගන්න. මේක තමයි අද ලියන්නේ නැත්තේ ඔයාලා ළඟ පොත ඇති. ලස්සනට ලියන්න ඕන මේ පේලි තුන.
ලියලා ඉවරන ගම අත උස්සන්න ඕන. තමන්ගේ වැඩ ඉවර නම් පිටුවේලි වැඩ ඉවර කරලා නම් අත උස්සන්න. ටීචර් ඔව් මේ තිනුලිගේ ටීචර් පොතේ ලියලා නැහැ උඩින් ලිව්වට කමක් නැද්ද ආ කමක් නැහැ ලියලා දෙන්න එයා මං හිතන්නේ ආවේ නැහැ නේද එදා ඒ ටීචර් දෙමළ පන්තියට ආවේ නැත්තේ ආ කොහොමද දන්නේ එයාගේ වුනේ නේද පොත දෙ ආ පොත දීලා තිබුණ නැහැ එක දවසක් එකතු කරන්න කමක් නැහැ ලියලා දෙන්න හා හා ටීචර් වැඩ ඉවර නම් තොස්සන්න සතිර ඉවරද දැන් ඔයාලා ඔක ලියන අතරේ මම ඔයගොල්ලොන්ගෙන් කලර්ස් ටික පාඩම් ගන්නවා. නම කිව්වම කියන්න ඕන මම කලර්ස් පෙන්නනවා. පෙන්නුවම කියන්න ඕන. අද ඔයාලා ඉගෙනගෙන තේරාණේ නේද? රෙඩ්, රතු පාට, බ්ලැක්, කළු පාට, වයිට්, සුදු පාට ඒ විදිහට කියන්න දන්නව නේනේ? ඒ ටික පෙන්නලා මම නම කියලා අහනවා නම කියනකොට කියනවා. වැඩ කරන අතරේ
තිනුලි අපි කියමුද කලර්ස් ටික මයික් ඔන් කරන්න රෙඩ් රතු පාට බ්ලූ නිල් පාට යෙලෝ කහ පාට ග්‍රීන් කොළ පාට බ්ලැක් කළු පාට වයිට් සුදු පාට පැපැ දැන් පාට ඔරෙන්ජ් තැඹිලි පාට පින්ක් රෝස පාට දැන් මේකේ තියෙනවා පින්ක් වලට රෝස් කියලා රෝස් කියලාත් අපි කියනවා ඔයාලට කියලා දීලා තියෙන්නේ පින්ක් ඒක නිසා ඔයා කියපු එක වැරදි නෑ ඒක හරි දිසන් බ්‍රවුන් දුඹුරු පාට වෙරි ගුඩ් දැන් තීනුලි කලර්ස් ටික කිව්වා ඊට පස්සේ දැන් ඔයාලා මේ අතරේ වැඩ කරන්න ඕන හොඳයි ඊට පස්සේ මම ගන්නවා ආදේශා ආදේශා කියන්න බලන්න රෙඩ් රතු පාට බ්ලූ නිල් පාට පාට කලවට වයි චුඩු පා දැකල් පාට පෙපල් ඩම් පාට මේක දිහා බලන්න ඔරෙන් තැබිලි පාට ඔරේන්ජ් තැඹිලි පාට ඊළඟට පොඩක් ඉන්න මේක නෙමෙයි ඔයාට එන්න ඕන this one pink rose පාට brown දුඹුරු පාට very good පොඩක් හොඳයි ඊට පස්සේ අපි බහ අහනවා දිනැසි කියමු නේ දිනැසි තා කියන්න බල රතු පාට බ්ලූ නිල් පාට යෙලෝ කහ පාට ග්‍රීන් කොළ පාට black kalu paate white sudu paate purple dam paate orange tambili paate pink rose paate brown dumuru paate very good
රවුන් දුඹුරු පාට. ඔන්න ඒ තුන් දෙනෙක් ලස්සනට පාඩම් දුන්නා. ඊට පස්සේ අපි බලමු තුෂාරා. පුතාගේ මයික් එක ඔන් කරන්න. අම්තරලා පාඩම් දෙමු. red පැතු පාට blue නිල් පාට yellow කහ පාට green කළ පාට black කළු පාට white සුදු පාට purple දම් පාට orange තැඹිලි පාට pink rose පාට brown උඹුරු පාට. ගොඩක් හොඳයි, very good. සෙතුම්දි සෙතුම් දිය හොයින්න තවම කියන්න එපා, මම දානවා කියන්න. හරි කියමු. red රතු පාට blue නිල් පාට yellow කහ පාට green කොළ පාට black කළු පාට white සුදු පාට purple දම් පාට orange තැඹිලි පාට pink rose පාට brown දුඹුරු පාට. very good. සෙතුම් දෙක් හොඳයි ගොඩක්. සිතුම් පාඩම් දෙමු. රතු පාට red කියනත red රතු පාට blue නිල් පාට yellow කහ පාට green කළ පාට green කළ පාට black කළු පාට white සුදු පාට white සුදු පාට yellow දම් පාට purple දම් පාට orange ra orange chamidi පාට pink pink rose පාට this one brown dumburu paata brown dumburu paata dumburu dumburu aw nathan dumburu kiyala kiyanne oba ne dumburu paata singhala wacane thariyata kiyanno english wacane thariyata kiyanno hondai thaw tikak paadan karanna ඔයාලගේ ක්ලාස් එකේදී පාඩම් ගන්නවනේ හැමදාම මේ තනි තනියම එක එක කියලා. එතකොට තව පාඩම් වෙන්න ඕනේ. ඊළඟට පාඩම් දෙමු. තිසෙනි. තිසෙනිගේ මයික් එක ඔන් කරා. මේ. රත් පාට. බ්ලූ. මොන පාටද පේන්නේ? blue blue
Mint butter. Red kaha butter. Yellow kaha butter. Yellow kaha butter. Blue green kola butter. Black kadu butter. White kudu butter. White kudu butter. Pepper dum butter. This one? Orange. Family butter. Pink rose butter. This one? Brown. Brown. Dumuru butter. Dumuru butter. Very good. දැන් පුතා ක්ලාස් එකට අලුත් එන්න ආවේ ගිය සතියේ ආවේ ඔයාලගේ ඔක්කොම කලර්ස් ටික තියුනෙන් නැරේ වෙදි ඒක නිසා පාඩම් කරගන්න පොඩ්ඩක් සතියක් දෙකක් අතර කමක් නැහැ වැඩත් ඉවර කරලා පාඩම් කරගන්න අනිත් අය දැන් මේක කරලා ඉවරයිනේ ඒක නිසා ඔයත් හොඳට පාඩම් කරන්න එතකොට හරි ඊළඟට පාඩම් දෙන්න සතිර Red satu pata, blue nil pata, yellow kaha pata, green kola pata, black karu pata. White sudu pata. Pink purple dam pata. Purple. This one. Orange tambli pata. Pink rose pata. Brown දුඹුරු පාට වෙරි ගුඩ් පුතා හොඳයි ඔයාලා මේවා වැඩ කරලා ඇත්තේ ඉංග්‍රීසි වචන තනියම මතක් වෙන්න ඕන සිංහල තේරුමත් මතක් වෙන්න ඕන මොකද මම හැම වෙලාවෙම සිංහල තේරුම අහනවා ළමයි දැන් ඉංග්‍රීසි කර ගන්න මුට වෙලා තියෙන ඉංග්‍රීසි පුළුවන් සිංහල බැරි ළමයි ඉන්නවා ඉතින් ඒක ලැජ්ජ වෙන්න ඕන දෙයක් නේනේ ඉංග්‍රීසි පුළුවන් වෙලා සිංහල බැරි වෙන එක ඒක නිසා මේවා හැම දෙයක්ම හරියට වචන දෙකම දැනගෙන තියෙනවා ඉංග්‍රීසි බැරි එකට ලැජ්ජ වෙන්න ඕනේ. ඒක අපේ නෙමෙයි භාෂාව. හැබැයි සිංහල බැරි වුණොත් ලැජ්ජ වෙන්න වෙනවා. ඒක නිසා ඉංග්‍රීසි එක්ක සිංහලත් හරියට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද කියලා හොඳට දැනගෙන තියෙනවා. ඒකයි මම පාඩම් දෙනකොටත් කියන්නේ හැම වෙලාවෙම වචන දෙකම කියන්න. වචන දෙකම කියන්න ලියන්න දෙද්දිත් එහෙමයි. සිංහල තේරුම ඔයාලට දෙන්නේ ඒකයි. ඊළඟට චතුනි චතුනි පහ වෙලා නේද ආවේ චතුනි පාට වර්ග පාඩම් දෙන්න තියෙනවා මම එහෙම දැම්මම කියන්න හේ හතු පාට බ්ලු නිල් පාට Head, hat, nela, kaha pata, pink, di, kota pa, kola pata. Pata diha, balala kiyanne me tiyenne kola pata. Gaswala tiyena pata, ne? Gaswala dakina tiyena pata, kola pata. Now this one.
Black. Kalu pata. This one? I. Kudu pata. White. Sudu pata. This one? Purple. Long pata. This is? Orange, champagne pata. This one? Pink, pata pata. This one? Brown, dumburu pata. Brown, dumburu pata. Very good. තවත් පාඩම් කරන්න හැමදාම පාඩම්. හරි නේ? දැන් මම ලියන්න දීලා තියෙන්නේ මේ වෙලාවේ මේ පාඩම් ගන්නේ ළමයි වැඩ කරන අතරේ. දැන් සමහර අය ඉවරයිත් එක්ක අකුරු හැඩ හුරුව කියන පොතේ අකුරක් ලියන්න දීලා තියෙනවා. එයාලා මෙන්න මේක ලිව්වා. චතුලි ලිව්වේ නැත්තම් ලියන්න වෙනවා. මෙන්න මේ රතු රෝල යටින් ඉරාක් ඊපස්සේ ආයේ නිල් රෝල උඩ ඉරාක් නිල් රෝලට යටින් තව ඉරක් එක ගානේ ඉරි තුනක් ලියන්න තියෙන අද මේ පැත්ත. ගිය සතියේ ඔයගොල්ලෝ ලිව්වේ උඩේ ඉඳන් පහළට ඉරි. උඩේ ඉඳන් පහළට ඉරි තුනක් අද මේ පැත්තට ඉරි තුනක්. මේවා අකුරු හැඩ හුරුව. මේක ලිව්වම තමයි ඔයාලගේ අකුරු ටික හරියට ලස්සනට ඔයගොල්ලෝ ලියන්න පුරුදු වෙන්නේ. ඒක නිසා හැමෝම ලියන්න ඕන. දැන් මං හිතන්නේ කවුරුත් වගේ ලියලා ඉවර ඇති චතුනි ලියනවා නම් ලියා ගන්න ඉක්මනින් ලිව්වේ නැත්තම්. මට පෙන්නන ඉස්සෙල්ලාම පොත තුෂාරා. කාගලිය පුළුවන් පෙන්නන්න. අන්න එහෙම. ආ ලස්සන. ඒ ලස්සන ලියලා තියෙන්නේ. Very good. මේ රූලේ මේ ටීචර් ඊයේ දෙන රූලේනේ රූල් එක. සෙතුම්දි පෙන්නන්න. හරි ලස්සනයි. ලස්සන ලියලා තියෙනවා නේ. දිනැසි පුතාගේ පොතත් පෙන්නන්න බලන්න. මම ඉන්න. හරි. හොඳයි තවත් ඉරි ඇද වෙන්නේ නැති වෙන්න ලියන්න ටික ටික පුරුදු වෙමු නේ. Very good. ඕ ඊළඟට පෙන්නන්න ඕන දිනුලි. දිනුලිගේ පොත පෙන්නන්න. හොඳයි. ඔන්න අදීසා දිනුලි ඔයාලගේ කැමරා එක ඕෆ් වුණාද? අදීසාගේ පොත. අදීසා ආ තව ටිකක් ලියන්න තියෙනවා නේ. ලියන්න ඉක්මනට ඉවර කරන්න. තිසෙනි ආ තියෙන පුතා ලස්සනට ලියලා තියෙනවා. හොඳයි. පස්සේ පෙන්නන්න මට. සිතුන් ලස්සන. සතිර පොත පෙන්නන්න. නා වෙරි ගුඩ්. ලස්සන. දැන් ඔන්න හැමෝම පොත් පෙන්නවා. මම බැලුවේ නැත්තේ චතුනිගේ විතරයි. චතුනි ටිකක් පහුවෙලානේ ලියන්න පටන් ගත්තේ නේ. තවම ලියනවා ඇතිනේ. දැන් පුතාලා ගන්න ඕන. ඔයාලා ළඟ තියෙනවා නම්බර් බුක් එකක් නේ. ඉලක්කම් ලියපු පොතක්. ඒක ගන්න බලන්න හැමෝම. පොත හොයාගන්න. මේ වගේ ලියලා ඇති. 1 කියලා ලියලා මේ වගේ ඉලක්කම කලවල මම දෙපැත්තේ ලියපු පොතක් ඇති. ඔයාලා ටිකක් වැඩ කරලා තියෙන්නේ පුතේ.
පොත හොයාගත්තද සිතොන්? තියෙන්නේ නේද අන්තිමට ලියපු පිටුව පෙන්නන්නමට සිතුන්ගේ. මම මේ වැඩි යාළුවන්ට පෙන්නන්න ඕනේ. ඒකයි අර අලුත් අය ඉන්නවා. ඔන්න 7 ලියලා තියනවා. ඊට පස්සේ අපිට තිය ආ 7. හරි. පොඩ්ඩක් බලන්න අපි. තිනුලිගේ පොතත් බලමු. අදීෂගේ පොත බලමු. හරි පොඩ්ඩක්. අදීෂගේ ওই පොත කියලා මට ඉලක්කම් පොත පෙන්නන්න අදීෂ. තිනුලිගේ උනක් කමක් නැහැ. කාගේ හරි පෙන්නන්න ඉලක්කම්. අන්තිමට ලියපු පිටුව පෙන්නන්න මට. 7 ලියලාද කියලා බලන්න. ලියලානේ. හරි. ඕකේ. වෙරි ගුඩ්. ගොඩක් ඔක්කොම 7 ලියලා තියෙනවා. හරියට ක්ලාස් ආපු අය නම් 7 ලියලා ඇති. ලියපු නැති කෙනෙක් ඉන්නවා නම් ඒ ටික ඔන්න එතනට එනකන් දැන් මේ වෙද්දි ලියලා ඉවරයි. හොඳේ. ක්ලාස් එන්න බැරි වෙලා හරි මොනවා හරි එකකින් එහෙම අමතකුණා. දැන් අද තියෙනවා ඔයාලට 8 ලියන්න. නේ? 8 ලියනකොට ඔය විදියටම දීලා ඇති. රූලේ ලස්සනට හරියටම මම ලියපු ඒව ලියපු විදිය බලන්න ඕන. කොහොමද අකුරු පටන් අරන් තියෙන්නේ? දැන් 8 එකේ මුල අකුර. උඩ රතු රූලෙන් පටන් අරන් තියෙනවා. රතු රූලෙන් පටන් අරන් පහළට ලියලා තියෙනවා. නිල් රූල එනකම් මුල අකුර. ඊළඟට අනිත් අකුරු ඔක්කොම ලියලා තියෙන මෙන්න මේ පොඩි නිල් රූල් දෙක ඇතුළු. නේද? අනිත් අකුරු ඔක්කොම ලියලා තියෙන්නේ නිල් රූල් දෙක ඇතුළු. ඊට පස්සේ ආයි එක අකුරක් ටිකක් එහාට ගියාම තියෙනවා එච් අකුර. එහෙම නැත්නම් හ අකුර ආපහු රතු රූලේ ඉඳන් පහළට ලියලා තියෙනවා. ඊට පස්සේ ආයි ට කියලා අකුර ටි අන්තිම අකුරත් ලියලා තියෙනවා රතු රූලේ. මුලම අකුරත් උඩම ඉඳන් පහළට ලියලා අන්තිම අකුරු දෙකත් එහෙම ලියලා තියෙනවා. එක බලන්න ඒවා බලලා ඉතාලා ක්ලාස් එකේදී වගේම එකක් ලියලා මට පෙන්න. දැන් එකක් ලියන්න ඕන. 8 කියන්නේ 8. මෙන්න මේ වගේ. මේ මේ මුල අකුර මෙහෙම නෙවෙයි දීලා ඇත්තේ. වලට කැපිටල් අකුරක් දීලා ඇත්තේ. අනිත් අකුරු ඔක්කොම මේ විදිහට තමයි ඇත්තේ. 8 ලියන්න බලන්න. ලියාගන්න පොතේ ලියලා නැත්නම් ඔයාලා එකක් ලියාගන්න කාට හරි කියලා. අම්මලා ඉන්නවා නම් පොත ළඟ තියෙනවද කියලාත් බලන්න. පොත තියෙනවා නම් අම්මලාට කියලා පළවෙනි එක ලියා ගන්න මුල අකුර කැපිටල් ලියන්න ඕන. මේක කැපිටල්. ඊළඟ එක තමයි මේ ලියන්න ඕන. මේ ක්‍රමයට ලියන්න ඕන. මේ විදියට. මුලින්ම 8 ලිව්වා. එහෙම ලියලා නැති අයට මම මේ කියන්නේ. 80 ඉංග්‍රීසි අකුරෙන් ලිව්වා, සිංහල අකුරෙන් ලිව්වා, සිංහල තේරුම ලිව්වා, ඉලක්කමක් කැලෙන්ඩරයකින් හරි කපලා අලවන්න වෙනවා. ඊට පස්සේ මෙතනින් 8 කියලා එකයි, මෙතනින් එකයි. ලියලා ඊට පස්සේ තනියම පහලට ලියන්න. මේ මේකේ තියෙන්නේ 4 1 2 ඒ ටික තියෙනවා. හොඳේ නේ? ඔයාලා ලියන්නේ කාට හරි ගැටලුවක් තියෙනවා කියන්න. වැඩ නැත්තම් හරි පොතේ දීලා නැත්තම් මොකද කරන්නේ? ගැටලුවක් තියෙනවා අහන්න ඕන. සද්ද නැතුව ඉන්න එපා. සතිර පොඩ්ඩක් ඉන්නවා පොත බලන්න. ඔහොමම තියන් ඉන්න. අන්නහ දැන් ඔනේ ආලුවට බලන්න පුළුවන් සතිර ලියලා පෙන්නලා තියෙනවා. එයා ලියපු එකේ හරියට රූල බලලා ලියලා තියෙනවා. වෙරි ගුඩ්. පස්සේ කවුද? 8. තිනුලිගේ පොත නේද? ඔව්. හරි. ඔය විදිහට ලියන්න. හරි තිනුලි. දැන් අදීෂගේ පොතත් ඔහොම පෙන්නන්න පුළුවන් නම් වැඩ කරන්න පටන් ගත්තා නම් පෙන්න.
අද හරි දෙන්න එක ළඟ වාඩි කරලා තියෙනනේ. අපි නම් එක ළඟ තියන්නේ නැද්ද? කණ්ඩු වෙනවනේ නේද? අම්මලට අද ලේසි වෙන්නේ නැති වේවි. හොඳයි. වැඩියෙන්ම යාළුත් තේ දෙන්න, වැඩියෙන්ම රණ්ඩු වෙන්නත් තේ දෙන්න එකනේ වැඩි. ඈ නැතුවත් බෑ, ඇතුවත්. ලස්සනට ලියන්න බලන්න, වැඩි ඉවරයි පෙන්නන්න. දැන් තුන් දෙනෙක් මට පොත පෙන්නුවා. තාකුරාලි වචනයක් ලියලා පෙන්නන්න ඕන. හොඳේ අඩුපාඩුවක් තිබ්බොත් ඒක නැත්තම් වැරදෙනවානේ දිගට. සිතුන් ඔහොම මේ ඉන්න මම පොත බලන්න. වෙරි ගුඩ්. හොඳයි. ඔහොමම ලියන්න ලස්සන. තව කවුද ඉන්නේ පොත පෙන්න? දිනේෂ්ගේ පොත පෙන්නන්න. ටිකක් ලියලා තියනවා, ලස්සනට ලියලානේ. සමහර අකුරු පුතාගේ දුර වෙච්ච ඒවා ළඟින් ලියන්න මක්කලා. තුෂාර අකුරක ඉඳන් ඊළඟ අකුරට යනක දුර වෙන්නේ නැතුව ළඟින් ලියන. අකුරයකට ගෑවෙන්නත් බෑ. තුෂාර පුතාගේ පොත් මේ අකුරු ලියපේ සමහරක් ගෑවිලා තියනවා නේද එකට? එහෙම වෙන්න බෑ. හන්දේ ගොඩක් දුරින් ලියන්නත් බෑ, අකුරයකට ගෑවෙන්න. එහෙම ඒවා මක්කල හද. දැන් පෙන්නන්න මට තිසෙනි ලියපු එක පෙන්න. ලිව්වද තිසෙනි එක? මගේ පොතේ නැතු ඇති, අම්මට කියලා ලියව ගන්න වෙන. හොඳයි. එහෙම ලස්සනට ලියලා තින වේරු. හොඳයි. සෙතුම් දි පෙන්නන්න පොත. හොඳයි. හරි, වෙරි ගුඩ්. දැන් ඔකේ පස්සේ කැලෙන්ඩර් පොලයක් කලවල පොලේකින් ඉලක්ක මාලවගෙන හදාගන්න. චතුනිගේ වැඩ ඉවර දකුණු පොතේ ඉස්සෙල්ලා එක අකුරු හැඩ ඉවර නම් පෙන්නන්න එක. තාම ලියනවානේ. ඉක්මනට ඉවර කරන්න ඇද වෙන්න බෑ. ඔයාගේ අතින් ෆේලි ඇද වෙන එක තමයි වෙන්නේ. අකුරු ලස්සට ලියනවා ඇද වෙනවා. ඒක හදා ගන්න ඕන. ඕක ඉවරුණු ගමන් ඉලක්කම් පොත අරගෙන වැඩ කරන්න ඕන. දැන් මේ වැඩ ටික යන අතරේ මම ඔයාලගෙන් පාඩම් ගන්නවා පින්තූර අලවන පොත. ඒක ළඟ තියනවද බලන්න. ළඟ තිබුණොත් ලේසි. ඒක ළඟ තියනවා නම් පිටු පෙරලලා බලාගෙන කියන්න දෙන්නේ මම. දැන් බලාගෙන කියවන්න ඕන. මෙහෙම පිටුව පෙරලුවා at forever and coolia bat pitta ball bowlය bed and the box පෙට්ටිය. ඒ විදිහට කියවන්න විතරයි දෙන්නේ. ඔත බලාගෙන කියවන්න දෙන්නේ. තියනවා නම් පොත හොයාගන්න. පොත නැත්තම් මේකෙන් බලාගෙන හරි කියවන්න දෙනවා. ඔය වැඩ අතරේ මම නම කියනවා, ඒක නිසා මේ පොත හොයාගන්න. විනුත් මේ මොකද දැන් මේ කොච්චර පරක්කුද ඇයි? බැලුවේවත් නැද්ද අද ක්ලාස් තියෙන දවස වෙලා? රවුටරේ ඩේටා තිබ්බනේ. දැන් දාගත්ත. දැන් දාගත්ත. එහෙනම් අකුරු පොතේ වැඩ දීලා ඇති. මෙන්න මේක දීලා ඇති. ඊළඟට ඉලක්කම් පොතේ 7 ලියන්න දී 8 ලියන්න දුන්නා. කලර්ස් ටික පාඩම් ගත්තා. ඒක නම් මම දැන් ගන්නම්. කලර්ස් පාඩම් ගන්න එක ගන්න පුළුවන් නේ. ලියන ටික ඔයා ලියන්න. ඊට පස්සේ දැන් තාටිකකින් පින්තූර අලවන්න පාඩම් ගන්න. විනෝද් මේ මයික් ඔන් කරලා කලර්ස් ටික කියමු එහෙනම්. නැත්තම් වෙලා යනවා. රතු පාට. රෙඩ් රතු පාට. එහෙම කියන්න. කියන්න. රෙඩ් රතු පාට. බ්ලු නිල් පාට. යෙලෝ කහ පාට. ග්‍රීන් කොළ පාට.
black black kalu paata white sudu paata purple dam paata orange tabili paata pink rose paata brown kiyan paata dunguru paata annahari brown dunguru paata very good dan udara gepo yanna tika karaganna pink thoda alanna podak oya gen kiya ganna eka man karanna den සතිරගේ මුකල කැමරා එක ඔෆ් වෙලා කැමරා සොන් කරලා ඉන්නවා ආ හැමෝදියාම බලනවා දිගටම වැඩ කරනවාද කියලා සතිර විදු ජය කැමරා එක ඔෆ් ඔයාගේ මොකද පොත තියෙනවද ළඟ? පින්තූර අලවන පොත හොයාගත්තද? ඔව් ටීචර්. ආ හරි වැඩ කරන්න මම නම කිව්වම පාඩම් දෙන්න. කළා ඉවරයි. ආ හරි. ඔයාගේ පොත තියෙන නිසා ඔයාට මේක පෙන්නන්න ඕනේ නේද ස්ක්‍රීන් එකේ මෙහෙම දාලා පෙන්නන්න ඕනේ නේ පොතෙන් බලන් කියවන්න පුළුවන් නේද කතිරට ටීචර් බලුවන් ආ කියවන්න එහෙනම් මුල එකේ ඉඳලා බලලා ලස්සන ඉංග්‍රීසි වචනෙත් එක්ක සිංහල වචනෙත් කියන්න x forever and කුඹියා ඒ විදිහට माइक ऑन कर ला किया मूविया एक फॉरएवर बॉल बॉलया बैट पिट्टा बी मीमांसा बॉक्स पेटिया बस बसया बेट एंड कैट पूसा कार कारय काउ එලදෙනා කප් පොපය ඩොග් බල්ලා ඩෝල් බොනික්කා ඊය කන අයි ඇස විදුලි කංකාව ෆෑන් විදුලි කංකාව හැත් තොප්පිය ජක් ජෝගුව ලිෆ්ටල් හරි වෙරි ගුඩ් ඉතරයි නේද ඔයා ලියලා තියෙන යාළුවල ඔව් හරි ඔව් ටීචර් හරි හරි පුතා හරි ඊළඟට සිතුන්ගේ පින්තූර අලවන පොත පාඩම් දෙන්න බෑ බීබී මැස්සා
බොස් පෙට්ටිය බස් බසය පුල් කල් කාලය කැට් පූසා කව්වෙල දෙන කප් කෝප්පය ඩෝක් බල්ලා ඩොල් බෝනිික්කා ඊයේ කන අයිඇස පෑන් මිදිරි ලංකාව හැතොප්පිය ලිස්තොල ජක් ජොක්කුව වෙරි ගුඩ්. දැන් ඔයා වැඩ කරන්න, වැඩ ඉවර නැත්තම් වැඩ ඉවර කරන්න. ඊට පස්සේ අපි බලමු. දිනසි කියවන වරක් පින්තූරවලන පොත. read it. කුඩියා බෝල් බෝලය බැක්ටිට මිනිමස බෙදද බොක්ස් පෙටිය බස් බසය කැට් පූසා කට්කාරය කව්වල දෙන කප් කෝප්පය ඩොග් බල්ලා Doll Bonica Yakana Ayesa Pan with you from cover Next up here Jug Jugua It's done It's a little bit of the end of the game. Very good. පස්සේ අපි බලමු තිනුලි. තිනුලි කියවමු බල. අන්න කැමරා ඔෆ් වුණා. අයි කියවන්න. මයික් ඔෆ්. අනේ තිනුලි මයික් ඔෆ් මයික් එක ඔන් කරලා ඔයා මුලින්ම කියවන්න මයික් ඔෆ් හෑන් කුඹියා එක්ස් ෆොරෙවර් බෝල් බෝලය බැක් පිට බී මී මැස්ස බෙක් ඇන්ඩ බොක්ස් පෙට්ටිය බස් බසය කැට් පූසා කාර් කාරය හවුල දෙන කප් කෝප්පය ඩොග් බල්ලා ඩොල් බොනික්කා ඊය කන අයිඇස ෆෑන් විදුලි බංකාව හැට් තොප්පිය ජක් ජොග්ගුව ලිස්තල වෙරි ගුඩ් ගොඩක් හොඳයි අදීෂා ඇන් කුබියා ඇච් පොරව බෝල් බෝලය බැට් පිට්ට බීමී මැච්චා බෙට්ටඇඩ බොස් පෙට්ටිය බස් බච්චය කැට් පූචා කාර්කාරය කව්වෙල දෙන ජක් චොක් කප් කෝපය ඩොග් බල්ලා
දොල් වල්ලා දොල් දොල් වල්ලා එළහිය ය කන අයි හරි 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 මේ තිනුලි කියලා දෙන්න එපා දෙනව දෙක මම මෙහෙ ඉඳන් උද එයාට තනියෙන් කියන්නේ ආදීස තනියෙන් කියන්නේ අයි ඇච්ච පෑන් විදුලි පංකාව හැට් ඔප්පිය ජක් ජොග්ගුව ලිප්තොල වෙරි ගුඩ් හොඳයි නේ ගොඩක් හොඳයි සෙතුම් දී කියවම් පොත ඔයාගේ පින්තුරාලන පොත හදාගෙන තියෙන සෙතුම් දී කියවන්නද forever and kumbia cow eladena cup copaya dog balla doll bonica box petiya bus busaya cat pusa car karaya බෝල් බෝලය බැට් පිත්ත බී මීමැස්සා බෙට් ඇන්ද ජග් ජොගුව ලිප්ස් තොල ලිප් තොල ලිප්ස් තොල් වෙරි ගුඩ් ගොඩක් හොඳයි තුෂාර කියවන්න බල X korawa and kumiya ball bolaya bat pitta ni messa pet and the box pettiya bus busaya cat pusa කාර්කාරය කව් කාරක කව් එලදෙන කප් කෝපය ඩොග් බල්ලා ඩොල් බොනිකා ය කන අයි ඇස පැන් ගිලිපංගාව හැත් තොපිය ජක් ජොගුව ලිප්ස් තොල වෙරි ගුඩ් චතුනි පින්තුරාලන පොත කියවමු බලන්න. ඊළඟට
විනෝද් මේ කියවමු බලන්න. L Kubia S forever four polar bat pizza D me mesa bed as a bus petia bus busaya cat kusa car kaya cow Cup copia doll bonica dog balla ear color eye as a fan viduli pankava hat topia තොග්ගුව ලිස්තොල හරි ටීච වෙරි ගුඩ් හොඳයි ඊළඟට තිසෙනි පොත හදාගත්තද ටීච ඔව් ආ කියවමු එහෙනම් පොත හදාගත්ත නම් කියවන්න නැද්ද හදාගත්තේ නැද්ද හැදුන ටීචර් ආ කියවමු එහෙනම් එයාට උදව් කරන්න කියවන්න දන්න නැතිව තියෙන බෝල් බෝලය බැට් බැට් එක පිට B Mesa Bed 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 And the Car Carre How Cup Coppe Door Balla Door Monica Yes, son. I S Son. Vidhuli Kankave. Vidhuli Kankave. Jack. හරි හරි නේද හරි ටීච වෙරි ගුඩ් හොඳයි දැන් ඔබ පාඩම් කරන්න ඔයා පොත හදාගෙන නේ තියෙන ඉක්මනටමනේ පාඩම් කරන්න තියෙන ටීච පාඩම් දුන්නේ නැති කෙනෙක් ඉන්නවද කවුරු හරි හැමෝම හරි නේ දැන් මම පොත බලන්න යන්නේ ඔයාලා වැඩ කරපු එක 8 ලියපු එක කාගෙත් පෙන්නන්න ඕන තුෂාර පොත පෙන්නන්න ඉස්සෙල්ලම හරි පුතාගේ හොඳයි තිසෙනි කියපු ටික පෙන්නන්න ආ වැඩ කරනවා ගලියපු ටික පෙන්නන්න ආතාව ටිකයිනේ තියෙන්නේ ටිකක් ඉක්මන් කරන්න ඉවර කරන්න
යතුනි දැන් පොත පෙන්නන්න මට. ඔයා මොනවද වැඩ කරන්න කියලා බලමු දැන්. නයිට් ලියන්න අරගෙන නේ ඉක්මන් කරන්න. විනෝද් බී පොත පෙන්නන්න. විනෝද් මිගේ පොත පෙන්නන්න. හරි නේ තියෙන. තව දෙකයි තුනයි තියෙන්නේ දෙකයි නේ. ඒ දෙක ලියන්න ඉක්මනින්. සිතුන් Have you finished? පොත උස්සන්න. හරි නේ ඔක්කොම ලියලා ඉවර. දිනසි පෙන්නන්න. දිනසිගෙත් වැඩ ඉවර නේ. තිනුලි පොත පෙන්නන්න ආවේ. මම ඉස්සෙල්ලා පොඩ්ඩක් බැලුවා ආයි පෙන්නන්න වල. හරි ඉවරයි නේ නේ. අදීෂා අනා දීෂාගේ ග කවුරු හරි අම්මලා ඉන්නවා අහගන්න. එයාගේ ග අකුර හදන්න තියෙනවා යට පේලිවල. ජී අකුර උඩ රූලට රතු රූලේ ගෑවිලා ඒක නිල් රූලේ තමයි රවුම එන්නේ. අදීෂගේ ඔව් අදීෂගේ නිල් රූලේ අර ග අකුර හදන්න ඕන. ඒක මකල හද. හරි. හා විනෝද් මේක හරි නේ. දැන් අපි බලමු ඔයාලට මතක ඇති ඔයගොල්ලෝ ළඟ තිබුණා ඇපල් පොත. මම ඇපල් පොත කියලා තමයි කියන්නේ ඇපල් බුක්. මුලින්ම ඇපල් ගෙඩියක් ඇඳලා තියෙන්නේ නේ. ඊට පස්සේ කියලා තියෙනවා තවත් වචන. ඉන්කේ බලන්න මට පොත හොයාගන්න ඉස්සෙල්ලා පොත හොයලා ඉවරලා මට පෙන්නන අන්තිමට ලියලා තියෙන්නේ මොකද්ද කියලා. දිනසි දිනසිගේ ඒක බැලුවද මම. බැලුවා ටීචර්. බැලුවා ටීචර්. හා හරි හරි හරි. ටීචර් මොන ඔයාලා එදා කියලා තියෙනවා කැට් මේ තියෙන්නේ. විනෝද් මේ පොත පෙන්නන්නේ නේද. කැට් ලියලා තියෙනවා. ඉතව කාගේ හරි බලමු. ආසිතුන්ගේ පොතත් බලමු. සිතුම් පෙන්නනවා කැට්. හැමෝම ලියලා නේද කැට්. ලියලාද බලන්න. මොකද ඒවා ලියලා නැත්නම් ඒවට ඉඩ තියලා ඕනේ ඊළඟට යන්න. එකයි කැට් ලියලා නම් හරි. කැට් ලියලා නැත්නම් ඒවට ඉඩ තියලා අද ඔයාලට ලියන්න තියෙනවා. You have to write the word carrot today. Carrot වෙන වචන. මේක ලියා ගන්න ඕනේ. ලිය පොතේ ලියලා නම් තියෙන කව. ලියා ගන්න දෙයක් නැහැ. මේක ලියන්න තියෙන්නේ පොතේ වචනේ නැත්නම් cat කෙරෙකට ඉඩ තියලා මේක ලියා ගන්න. ඒකෙදි බලන්න carrot carrot මේ විදිහට ලියනවා. ඊපස්සේ picture එකක් අඳින්න ඉඩ තියන්න ඕන. කැරට් ලියන්නේ රතු රූලෙන් පටන් ගන්න. මේක අකුර රතු රූලේ ඉඳන් මෙතන නිල් රූලට එනවා. ඊට පස්සේ ඒක ළඟින්ම දුරස් කරන්න එපා. මේ වගේ අය අකුර ඔයාලා දුරස් කරන්න. ඒ ළඟින්ම මේ ඈ අකුර. මේක ඔයාලට ලියලා පුරුදු අකුරක්. දැන් මේක ර ර ර ර එක වගේ අකුරු දෙකක්. දැන් ඕ මේ ඔක්කොම නිල් රූල ඇතුලේ ඉන්නේ. මේ පොඩි මේ අකුරු ටික ඔක්කොම නිල් රූල ඇතුලේ. පිට යන්න බෑ පොඩ්ඩක්. ඊළඟට රතු රූලෙන් පටන් අරන් නිල් රූලට එන්නවා. ඊට පස්සේ මේ පුංචි ඉරි කෑල මේ ඉර හරි පොඩියට තියෙන්න ඕන. මේ ට අකුරේ ඉර නිල් රූල උඩ තමයි ට අකුරේ ඉර වැටෙන්නේ. කියන්න බලන්න. එකක් ලියලා පෙන්නන්න එකක්. ටීච මුල ඉඳලා පිටු කීයක් විතර තියන්න ඕනේද?
බලන්න මම ඒකේ එයාගේ මුලේ ඉඳලා පිටු ගණන් කරලා මැදින් එකක් ලියවලාද කියලා බලන්න. පිටු 10ක් 11ක් හැට කියලා බලන්න ලියවලා ඇති මං හිතරේ කැට් කියලා. මට හරියට මතක නෑ බලන්න තියනවාද කියලා. නෑ ටීචර් ලියලා නෑ. ලියවලා නැද්ද එහෙමනම්? පොඩ්ඩක් කියන මම මේ ළමයෙකුගෙන් අහලා තමයි කියන්න ඕන හරියට පැති ගන්න. මට තිනුලිගේ අම්මා ඉන්නවා නම් කියන්න ඔය ඇපල් පොතේ මුලින් නම් කීයක් පැති තියන්න ඕනද කියලා. පළවෙනි කියන පැති ගන්න. රූල් නෙමෙයි පැති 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 පිටුවේ පැති. ඒ කියන්නේ වචන කියා ලියලාද කියලා බලන්න ඕන කැරට් ළඟට එනකම්. මොකද ටීචර් ඇහුවේ? ඔය කැරට් කියන දැන් අද දෙන එක ළඟට එනකම් උල ඉඳලා වචන කීයක් ලියලාද පිටු කීයක් ලියලාද කියලා බලන්න ඕන. පහයි ටීචර්. ආ වචන පහ. මේකද පස්වෙනි එක විදියට එන්නේ එතකොට. මේ ඕ ටීචර්. ආහා. නෑ ටීචර් එක හයවෙනි එක. ආහා හරි. හරිනේ තිසෙනිගේ අම්මා එතකොට මේක 6 වෙනි වචන විදියට කියන්න. හරි ටීචර්.
දැන් මට හැමෝම එක එක පෙන්වන්න ලියපු එක දිනසි පොත පෙන්වන්න ලියලත් ඉවර වෙන්න ගිහිල්ලා නේද හරි පුතා හරි හොඳයි සිතුන් හරි ලස්සන ගොඩක් හොඳයි ඔය විදිහට ලියන්න තුෂාරා පුතාගේ පොතත් පෙන්න ඔයත් ලියලා තියෙන අන්තිම ටිකනේ වෙරි ගුඩ් තිසේනි වෙරි ගුඩ් පුතා ලස්සනට ලියන්න ඕම සතිර පොත පෙන්නන් ලියන එක ලස්සන ගොඩක් හොඳයි මම ලියන්න සෙතුන්දි වෙරි ගුඩ් ලියල ඉවරයිනේ පුතාට කලර් කරන්න විතරයි තියෙන්නේ හොඳයි චතුනි චතුනි හරි පටන් අරගෙන තියෙන ඉක්මනට ලියන්න අදේශා තිනුලි දෙන්නවට සුට්ට පේන්නේ නැහැ ඔයාලගේ කැමරා ඔන් කරලා තියෙන්නේ උනාට මොනවා හරි සිග්නල් ප්‍රශ්නයක් වෙන්න ඇති අදේශාගේ තිනුලිගේ මම බලන්නම් පොත ඔයාලා පේන්න ගත්තම තව නම් පේන්නේ නැහැ දැන් මොනවා හරි ගැටලුවක් සිග්නල් ප්‍රශ්නයක් වගේ දැන් ඕක ලියන අතරේ ඔයාලට කියනවා වැඩක් හැමෝම ගණන් කරන්න ඕන වන් ඉඳලා 10 වෙනකම්. ඒක ගණන් කරන්නේ නිකන් අත් දෙක බැඳගෙන ගණන් කරන්න බෑ කාටවත්. කවුරුත් ලස්සනට අත් දෙක මෙහෙම පේන්න තියාගන්න ඕන. ස්ක්‍රීන් එකේ තමන් ඉස්සරහට පේන්න තියාගෙන හරියට ඇඟිල්ල ඇඟිල්ල එකෙන් එකට නවලා ගණන් කරන්න ඕන. 1 2 3 4 5 6 7 8 9 10 හරියට ඇඟිලි නැවෙන්න ඕන. හොඳට පැහැදිලිව ඇඟිලි මේ ඇඟිලි නවනකොට අනිත් ඇඟිලි තියෙන්න ඕන හරියට. සමහර අය එකක් නවනකොට ඇඟිලි ඔක්කොම නැවෙන්න ගන්න. එහෙම නෑ ලස්සනට නවන්න. හරියට නවන්න බැරි නම් මේ අතින් අල්ලලා ඇඟිල්ල හරියට නවන්න. හරිද? එහෙම ගණන් කරන්න ඕන. අපි බලමු එක එක කෙනාගෙන් ගන්න. සිතුනි ඉස්සෙල්ලම ගණන් කරා මයික් ඔන් කරා 1 2 3 4 5 6 7 8 9 10 වෙරි ගුඩ් ගොඩක් හොඳයි දිනසි ගණන් කරන්න බලන්න ලස්සනට අත් දෙක අරගෙන 1 2 3 4 5 6 7 8 9 10 9 10 very good තිනුලි
One, two, three, four, five, six, seven, eight, nine, ten. Very good. Adisha. One, two, three, four, five, six, seven, eight, nine, ten. Very good. Setundi. Mike off. One, two, three, four, five, six, seven, eight, nine, ten. Very good. It was a Tushara. One, two, three, four, five, six, seven, eight, nine, ten. Anne kani lagi turu na? Ned? Mula di na, wana kota wedding kia? Eka? Aye, honda itu ada kedi gaya lagi saya kian last one. One, two, three, Anna, four. මෙහෙම පින්නන්නේ මෙහෙම අන්න මෙහෙම ඇඟිලි දෙක මෙහෙම ඉස්සලා දැන් එකකින් එක නම් 2 3 5 කියන එහෙම 6 7 8 9 10 ඒක අම්මා පොඩ්ඩක් හදාන එයා 1 කියනකොට එකක්වත් නාන්න නැතුව කියන්නේ ඒකයි වෙන්නේ නේද පොඩ්ඩක් පුරුදු පාසේ පුරුදු කරන්න හැමිට 2 3 4 5 6 7 8 9 10 හරි දැන් හරි සතිර මයික් one two three Four, five, six, seven, eight, nine, ten. ओ ओए ठीक है पुलवाम में ना उनसे देंगे वाले का अप्रूव केला देन ना उन्हें खा ले ओए बात से ना मिले निशाइ से ला पुलवाम में ना उन्हें गाना कर गान नहीं दे विनोद में माइक कौन कराना विनोद में विनोद में के माइक ऑफ वन टू थ्री फोर फाइव सिक्स सेवन एट नाइन टेन हाँ वेरी गुड चातुनी Two, three, four, five, six, seven, eight, nine, ten. Very good. Listening. One, two, three, four, five. Six, seven, eight, nine, ten. Very good. How would you answer our names again?
දැන් පුතාලා හැමෝම ගණන් කරා. මම දැන් දෙනවා ඔයගොල්ලන්ට මෙන්න මේක බලාගෙන ස්ක්‍රීන් එක බලාගෙන කියන්න ඕන. මෙහෙම අකුරු දිහා දැන් අකුරු තාම ඔයගොල්ලෝ මේ වචනේ හොඳටම තනියම ලියන්න කියන්න බෑනේ නේ. ඊළඟට මේක බලාගෙන කියන්න ඕන 1 එක. ඊට පස්සේ මම ඊළඟ එක දැම්මම 2 දෙක. එහෙම කියන්න ඕන. ඉංග්‍රීසි වචනේ සිංහල වචනේ දෙක. පස්සේ 3 තුන. 4 හතර. ඒ විදිහට කියන්න ඕන හැමෝම. දැන් ස්ටේන් බලන්න දැන් ගණන් කරන්න පුළුවන් නිසා මේක කියන්න පුළුවන් හැමෝට. දැන් ලියන්න දෙන ඒවා ඉවරයි. හොඳේ කැරට් කියන එක ලිව්වා නම් එතනින් වැඩ ටික ඉවරයි. ලියන්න දෙන්න අර අනිත් පිටු 200 පොතේ අද ලියන්නේ නැහැ ඔයාලට වුණා. මේ ටික තමයි දැන් කරන්න තියෙන්නේ. ඒ ටික අහගෙන ඉඳලා කරන්න ඒ විදිහට. සතිර කියමු. මේක බලාගෙන 1 1 ඒ විදිහට කියන්න. මයික් ඔෆ් නේ. සතිරගේ මයික් ඔෆ්. වන් එක. තුූ දෙක. ත්‍රී තුන. පෝ හතර. පහයිු පහ. Six, higher. Seven, hotter. Eight, hotter. Nine, namaya. Ten, the higher. Very good. දැන් අර ඒවා කියවද්දි මෙහෙමයි ඔයාලා කියවන්න ඕන. අකුරු දිහා බලන්න ඕන. අකුරු ඔක්කොම දන්නේ නැති වුණා නම් අකුරු දිහා බලන්න ඕන. සිතුන් ඊළඟට කියවමු. මං දානකන් ඉන්න. කියන්න සිතුන්. මයික් ඔන් කරලා කියන්න. ඔන් කරලා. 1 එක. 1 එක. 3 තුන. ආ 2 දෙක. Three, two, nine. Four, hatare. Five, paha. Five, paha. Six, haye. Seven, hatte. Eight, hatte. Nine. Night. Namaya. Night, namaya. Three,
10 10 10 9 කියලා කියන්න ඕන 9 9 night කියන්නේ නෑ night නමය ඒක පුරුදු වෙමු අපි 9 කියලා කියන්න ඕන හොඳේ ඔයාට කියවෙන්නේ night කියලා ආ දිනසි One acre. Two deca. Three tuna. Five. Four. Hatare. Four hatare. Five paha. Six. Higher. Seven. Hotter. Eight. Ate nine namaya ten dahaya මම ලස්සර එකක් දැක්කා දිනැසි පාඩම් දෙන්න. ඒක කියන්න ඕන. ඒක හොඳ වැඩක් ඒකයි හොඳ වැඩක් දැක්ක නිසා මම මේ කියන්නේ. මොන අනිත් යාළුවෝ තහගන්න. එයා ගන්න මේ ටික පෙන්නගෙන යද්දි ඉස්සරහට ඉස්සරහට දැන් මම මෙහෙම 7 පෙන්නනවා නම් එයාට මේක මතක් වෙන්නේ නැති වුණාම එයා කරන වැඩක් තියෙනවා. ආයේ බලනවා මුල ඉඳන් 5 6 7 ගණන් කරලා බලන්න. කාගෙන්වත් උදව් ගන්නෙ ගණන් කරලා බලලා ඒන එක කියු. අන්න ඒක තමයි ඕන මට. දැන් ඔයාලා ඇඟිලි ගණන් කරලා ඉක්මනට 1 ඉඳලා 10 වෙනකන් කියනවනේ. හැබැයි ඒක නෙවෙයි මේකෙදි වෙන්නේ. දැන් හිතන්නේ පා 1 ඉඳලා 10ටනේ මේ කියලා. නෑ. මේකෙදි වෙන්නේ වෙන දේවල් ටික. දැන් බලන්න දැන් දිනාසි ඒ පෙරදේ හරිම ලස්සන. මං හරි ආසයි ඒ වගේ බලන්න. කාගෙන්වත් අහගන්නවට වැඩිය. එයා කරේ එයාට අමතක වෙන හැම එකක්ම මුලින්මමයි ගණන් කරලා එතනට එනකන් ඇවිල්ලා බැලුවා මතක් කරගන්න. ගණිතය තියෙන්නේ එතන මං හිතන්නේ. නේද? ආ. ලස්සනට කරා. අම්මා වගේ ඇතිනේ නේ. නියම. ඒක මම හරි ආසාවෙන් බලන්නේ. ලස්සරට හරි ඉලක්කම හොයාගත්තා පිළිවෙලට කාගෙන්වත් අහන්නේ නැතු. එහෙම පුරුදු වෙන්න පොඩ්ඩක් වෙලා ගියට කමන්නේ වෙලා යන එක නෙවෙයි හරියට තමන් හිතල මතක් කරන එක තමයි වටිනේ නේද ෂෝ ඊට පස්සේ අපි යමු තව පුතා පාඩම් දෙන්න ඕන දැන් තුෂාරා ඉන්න මම දානකම් කියමු බලන්න මොලින්ද හරි One acre, two acre, three tuna, four hatara, five.
පහ six හය ඊළඟ එක මේක 7 8 නේ 7 ළඟට 8 අට this one 9 9 9 10 10 very good ඊළඟට අපි බලමු සෙතුම්දි one එක two දෙක three තුන four පහ හත five පහ six හය seven හත eight නා අට ඊළඟට නයින් නවය ටෙන් දහය very good ඊළඟට විනෝද්දි මයික් ඔන් කරලා කියන්න ලෑස්ති වෙන්න. වන් එක ටු දෙක ෆයිව් ත්‍රී තුන තුනගාවට නැගිටින නවනම් කිය. යැසෙ. නික. නිකල්ද. ෆෝ. දෙමේ හතර. ඕ හත. ෆෝ හතර. දැන් මේකේ වලට පුළුවන් කියන්න මෙහෙමත්. 1 2 3 4 කියලා ගණන් කරලා 4 හතර කියන්නත් පුළුවන්. නේ? ආයි ලයික.
මේ ඇපල් ගණන් කරන්න. එතකොට හරි. 5 5 6 6 6 7 7 7 7 7 8 8 8 8 9 9 10 10 10 ඒ වගේ වෙලාවට ඇපල් ගෙඩි ඉංග්‍රීසියෙන් ඇපල් ගෙඩිය බලාගෙන ගණන් කරගෙන කිව්වම් හරි නේද? තිසෙනි යන 1 එක one එක 3 2 3 2 2 දෙක two three two na හොඳම දේ apple ගෙඩි ගණන් කරන්න k 1 2 3 4 3 4 5 3 4 හතර හතර මම කියනවා 2 3 5 5 5 1 2 3 4 5 6 higher ටීච පෙන්න පොඩ්ඩක් ඉන්න පෙනේ එක දෙක තුන ඉංග්‍රීසියෙන් කරන් කරන්න 3 4 5 6 7 8 8 ගණන් කරලා කියන්න. ඊළඟට 1 2 3 4 5 6 7 8 9 9 9 9 9 9 last one අන්තිම එක එක 1 2 3 4 5 6 7 8 9 10 10 10 very good. දැන් ඔයාලගේ තව ඉන්නානේ පාඩම් දෙන්න. මම කියන්නේ හැමෝටම මේ ගෙදරදී මොන හරි අරගෙන ඔයගොල්ලෝ ළඟ තියනවනේ සෙල්ලම් කරන ඒවා බෝල්ස් ස්ටික් බෝල්ස් ඒ වගේ ඒවා අරගෙන ගණන් කරන්න. ඒක තමයි පුරුදු වෙන්නේ. තිනුලි ගණන් කරන්න බලන්න.
ඉන්න මම කියන්නේ අනේක 2 ගණන් කරලා කියන්න 3 3 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 මේ ගණන් කරන්නේ මෙහෙම 1 2 3 4 5 එහෙම කියන්න 1 2 3 4 5 හා ටීචර් උත්තරේ කියන ගණන් කරලා ඇඟිල්ල දාලා ගණන් කරන් පුතා 1 2 3 4 5 හා 5 කී 5 කී හා ටීචර් කියන හා වෙරි ගුඩ් ඊළඟට කියන්න 5 ළඟට ගණන් කරන්න කියන්න 2 3 4 5 6 7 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
three, four, five, six, seven, eight. हाँ teacher किया eight किया नहीं किया नहीं ना आर आर कहाँ गया आठ अदलिया को एक आठ आठ अदलिया को एक आई ना एक one two three four five six seven eight nine nine हाँ टीचर किया नामिया किया लगी हाँ इधर two three four five six seven eight nine हाँ ten हाँ नहीं आ टीचर की बात है हाँ दहाई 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 वाह पुरुद्वेन ने तीन वाला टिकट का पुरुद्वेन नौ ना था हम पोड़ी ने ने अलीशा बना बनाम की एक बन अलीशा बनाम कल बनाम की एक ले बना कल दिया वन टू टू यंग दे देका देका एक one, two, three, four. Five. Seven. Seven की है हाँ मैं क्या ना करूँ one two three four five six seven eight
10 very good. හොඳයි දැන් අද ඔයාලට තේරුණා මේ වගේ දේවල් දුන්නම ගණන් කරන්න ඕන ඉංග්‍රීසියෙන් ගණන් කරලා කියන්න පුරුදු වෙන්න ඕන කියලා. ඒවා ක්ලාස් එකේදී ටිකක් කරනවනේ නේ මේවා දැන් පටන් ගන්න ඕන. ඊළඟ දවස්වලදී ක්ලාස් එකේදී කරන්න දෙනවා ඒ වගේ කරන්න පුළුවන් වෙන්න ඕන. තව එකේනයි නේද ඉන්නේ චතුනි. මන් අන් එක තු දෙක අන් තු හි තුන අන් two, three, four, five, six. One, two, three, four, five. Five. One. Two, three, four, five, six. Higher. Higher. One, two, three, four, five, six, seven. Hotter. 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 One. Two, three, four, five, six, seven, eight. Attack! Eight, attack! Namaya! And two. One, two, three, four, five, six, seven. Ten. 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 Very good. Ten. Hari, hari, butai ho na. Then, he ma nang. He ma ma garang karane de matam agayarun kere kin na de. He ma nang kiya na chukta kamata gunat dan ne. හරි නේද හැමෝම අද එහෙමනම් පුතාලට අපි කරා වන්නිදලා ටෙන්නකම් ලියන එකේ 8 ඊට පස්සේ apple book carrot letter book අකුරු පොතේ එක අකුරු හැඩයක් කරා ඊළඟට අනිත් දේවල් වල පාඩම් ගන්න ඒවා ගත්තා මනා අපි අදට වැඩ අවසන් කරමු පුතාලා ටික ලස්සනට කරගෙන ඊළඟ දවසේ බලමු නේද ක්ලාස් එක තියෙන විදියට ටික කරමු මොන හරි කවුරු හරි පාඩම් දෙන්න ඉන්නවද කැන් නෑ නේ නේ ගුඩ් බයි චිල්ඩ්‍රන් ගුඩ් බයි ටීචර් ගුඩ් බයි ටීචර් ගුඩ් බයි ටීචර් ගුඩ් බයි ටීචර්